රමෙන් නැන්දා දවසක් මට කිව්වා බෝ ගෙදර තියාගන්න එකේ වැඩකුත් නෑ කියලා. ආ ඇත්තද? තව මොනවද දන්නේ නෑ නේ කිව්වේ? ආ තව කිව්වා මචං උඹ වෙනුවට මාව ගෙනල්ලා දරුකමට හදා ගන්නවා කියලා. ආ ඒක නම් ඇත්ත තමයි. මේ මොකද අම්මා එක දවසක් කිව්වා මං හදාගත්තට වඩා මීහරකෙක් හදාගත්තා නම් හොඳයි කියලා. මං හිතන්නේ මීහරක උඹ වෙන්න ඇති. ආ මම දෙයක් ඔය හරකා? උඹ නේ හරකා. මං නැත්තම් තව පොඩ්ඩෙන් උඹටත් වෙන්නේ මේ හොස්පිටල් එකේ වෝඩ් එක නතර වෙන්න තමයි. ඒ මොකද? ඇයි අර මිනිස්සු ඉන්න තැන ලව් උන්මාදෙන් දෙඩෙව්වේ? හරකා කියලා මරන්නද? උඹ ඉතින් මගේ එකානේ. මාත් ඉතින් උඹ කියන කියන දේවල් වලට පැන පැන උත්තර දුන්නා. අවුල්ද බං? අවුල්ද බං? දැන් ඉතින් වෙන්න ඕන දේ වුණා. කියන්න ඕන දේ කිව්වනේ. අයියෝ බං මට නම් දැන් මොකද්දෝ වගේ.